never stop moving. Never stop, never stop moving when life's calling you. විපක්ෂය බලන්නේ ආණ්ඩුවේ වැඩ කටයුතු වල තියෙන මුදල් අඩු කරන්න. ඒත් ඒ වගේම විපක්ෂයට යන මුදල් තියෙනවා. විපක්ෂ නායක කාර්යාලේ නගර සභා ප්‍රාදේශ සභා තමන් පාලනය කරනවනේ. ඒවා තමන්ට එන්නේ. පළාත් සභා ඒවා එන්නේ. ඉතින් මේක හැමදාම අපි වාද කරලා ඡන්දය අරගෙන මොකෙද්ද අපි පෙරදුවේ? කොහෙන්ද මුදල් කැපුවේ? මුදල් කැපුවේ නගර සභා වලටයි ප්‍රාදේශ සභා වලට. ඒ කියන්නේ තමන්මයි විපක්ෂය කිව්වා මේ නගර සභා වලින් වැඩක් නැහැ කියලා. උවමනාවක් නැහැ කියලා. දැන් අපි පස්සෙන්ද ක්‍රියා කරන්නේ නැත්නම් සතයක් නැති වෙනවා අප්‍රේල් මාසේ ගවන්න. සතයක් නැති වෙනවා. ඉතින් තමන්ගේ මාය කියනවනම් තමන් වැඩ කරේ නැහැ කියලා ඉතින් මං ඊට වඩා කතා කරලා වැඩක් නැහැ නේ. ඒ සහතිකයේ නැති කර ගන්න ඕනේ. අද මුදල් නැතුව කොහොම හරි අපේ විපක්ෂ නායකවරු කිව්වා ඉල්ලීමක් කරා ආණ්ඩුවෙන් ආපහු මුදල් ලබලා දෙන්න කියලා. මේ අපි එනම් අවස්ථාව දෙන්නම් ආපහු පස්වෙනිද මේ මුදල් ආපහු ලබා ගන්න. ඒත් ඉතින් විපක්ෂයේ විරුද්ධ වුණොත් නම් අපිට කරන්න දෙයක් නැහැ. ඒකට අපි පක්ෂය ලැව දන්නේ නැහැ නේ. ඉතින් අපි දෙන්නට බාර දෙන්න. ඒත් තමන්ගේ පැත්තම ප්‍රතික්ෂේප කරා නම් මේ නගර සභා ප්‍රාදේශ සභා ටික අපි මොකද්ද කරන්නේ? මට දොස් කියනවා මම මේක කිව්වා කියලා. ඒත් ඇත්ත වශයෙන්ම බලාපොරොත්තු වෙන්නේ අපේ අමාත්‍යාංශයක් යටතේ මොකක් හරි පරාජය කරන්න උත්සාහයක් ගනි කියලා. ඒව පරාජය කරේ නේ. වෙන එකක්වත් පරාජය වුණේ නේ. නිවාස හදාගෙන යන, පාරවල් හදාගෙන යන එකක්වත් නැවැත්තුවේ නේ. තමන්ගේ ප්‍රාදේශ සභා නගර සභා තමයි ඉවත් කළා දැම්මේ. ඉතින් ඒ අයගේ සහතික ඒක නම් මං ඊට වඩා මේ ගැන කතා කරන්නේ. ඒත් මම ඒ අයටත් කියන්නේ ඔක්කොම එකතු වෙන්න. දැන් මේ රතගාලත් බාර දීලා තියෙන නගර සභාවට මේ සියල්ලම අරගෙන අපි මේ මහනගරයේ මේ කොළඹ වටේම ප්‍රදේශ දියුණු කරන්න ක්‍රියාක්‍රම. මේක නායකත්වය දෙන්න පුළුවන් මේ ආණ්ඩුවට විතරයි. වෙන කවුරුවත් මේ මතකහරකට අමාරු කාලෙක බලය අරගෙන විපර්යාස කළා තියෙන්නේ. ඊට ඉස්සෙල්ලා කාලවල මොකද්ද කරේ? ඒ අවුරුදු පහේ මම ණය ගත්තා. හැමතිතුමා කියන්නේ දැන් ණය ටික ගෙවලත් අපි හදාගෙන යනවා. අන්න ඒකයි කරන්නේ.